ගොඩක් අය මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි හොඳ කෝඩ් එඩිට් එකක් කියන්නේ කියලා. ගොඩක්ම ඉස්කෝලෙන් අවුට් වෙච්ච ඒ වගේම කැම්පස් වල ඉගෙන ගන්න අය, ඒ වගේම සොෆ්ට්වෙයාර් ඉන්ඩස්ට්‍රි එකේම ඉන්න සමහර කෝඩ් එඩිටර්ස් යූස් කරලා ඒගොල්ලන්ට ටිකක් අමාරුයි. ඒ කියන්නේ ඒකේ තියෙන කම්ප්ලෙක්ස් වැඩි. ඒ ගොඩක් වෙලාවට ඒ එඩිටර්ස් වල ඒගොල්ලෝ පාවිච්චි කරන එඩිටර්ස් වලට. ඉතින් සමහර වෙලාවට එරර්ස් දෙනවා, එහෙම නැත්නම් ක්ලෝස් වෙලා යනවා, එක එක ප්‍රශ්න. ඉතින් මම පර්සනලි රෙකමෙන්ඩ් කරන සොෆ්ට්වෙයාර් එකක් තමයි Visual Studio Code Editor එක. ඉතින් ඕනම ප්‍රොජෙක්ට් එකක් React application එකක් හරි Vue.js වලින් application Angular හරි Python හරි ඕනම ප්‍රොජෙක්ට් එකක් අපිට ලේසියෙන් ඒ වගේම මේ ඉන්ටර්ෆේස් එක මාර user friendly. ඒ වගේම සෑහෙන ලොකු community එකකුත් තියෙනවා. ඉතින් මේක ගොඩක් ලේසි ඕනම කෙනෙක් මේ software එක පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ගේ projects වලට එහෙනම් වැඩි වෙලා ගන්න ඕනේ නැහැ. එහෙනම් අද වීඩියෝ එක සෑහෙන ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙයි ඕගොල්ලෝ හැමෝටම මේ Visual Code Editor එක ගැන ඔක්කොම අපි ඉගෙන ගමු. කොහොමද install කරන්නේ, කොහොමද project එක පටන් ගන්න කියලා. එහෙනම් කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ Visual Studio Code Editor එක download කරලා install කරලා අපේ වැඩ ටික කොහොමද කරගන්නේ කියලා. හරි. එහෙනම් මුලින්ම download කරන්නේ කොහොමද කියලා බලමු. අපි කෙලින්ම google.com අපි Google site එකට ගිහිල්ලා Visual Code Editor කියලා ගහන්න. යාපු ගාම කෙලින්ම පළවෙනි ලින්ක් එක පළවෙනි රිසල්ට් එකෙන්ම දෙනවා Visual Studio Code කියලා මෙන්න මේ ලින්ක් එක. මේක ක්ලික් කරන්න. ක්ලික් කරපු ගාම ඕගොල්ලන්ට එනවා මෙන්න මේ වින්ඩෝ එක. මෙන්න මේ වින්ඩෝ එකේ ඔයගොල්ලන්ට තියෙන්නේ download for Windows කියලා පෙන්නන. දැන් මම Windows operating system එකේ Windows operating system එක පාවිච්චි කරන නිසා තමයි මට මේ බටනේ මෙහෙම තියෙන්නේ. සමහරට ඔයගොල්ලෝ Mac OS එක හරි Linux එකේ හරි වැඩ කරනවා නම් සමහරට මෙතන download for Linux හරි download for Mac කියලා හරි එයි. දැන් හදිසියේදී ඔයගොල්ලන්ට ඒ version එක download කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන drop down arrow එක උඩ ක්ලික් කරලා Mac OS එකද Windows 64 ගද Linux ද ඔය ඔක්කොම මෙතනක් දෙනවා. ඉතින් මේක download කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මුලින්ම මෙන්න මේ තියෙන බටන් එක උඩම ක්ලික් කරන්නම්. එතකොට මම මේක ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරපු ගාම කෙලිම මෙන්න මේ වින්ඩෝ එකේ එනවා ඔටෝමැටිකලි මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් මට මේක already මම ඩවුන්ලෝඩ් කරන නිසා මේක මම full download කරන්න ඕනේ නෑ. මම මේක already download කරලා තියෙන නිසා හදිසියේදී ඒ download එක ආවේ නැත්නම් ඔයන්න ඕගොල්ලොට පුළුවන් මෙන්න මේ direct download link කියන එක බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොටත් මේක download වෙනවා. ඉතින් download වුණාන් පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ download වෙච්ච file එක double click කරපුවාම අපි සාමාන්‍ය software එකක් install කරනවා වගේම තමයි. next කියලා යන්න විතරයි තියෙන්නේ. හරි. එහෙම download වෙච්ච එක උඩ click කරලා next ගියන් පස්සේ software එක install වෙනවා. install වෙච්ච Visual Studio Code Editor එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඔයගලන්ට මුලින්ම open කරපු ගාම ඔයගලන්ට මෙන්න මේ welcome screen එකක් පේන්නයි. එතනම වුණත් ඔයගලන්ට file එකක් හදන්න පුළුවන්, open කරන්න පුළුවන් HTML හරි JS එකක් හරි CSS file එකක් හරි මේක උඩ click කරපුවාම ඒක ඔයගලන්ට බලන්න පුළුවන්. folder එකක් හදලා තියෙනවා නම් ඒකත් මෙතනින්ම open කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කලින් වගේ projects මොනවා හරි කරලා තියෙනවා නම් එතන මේක පේනවා. දැන් ඔයගොල්ලෝ first time නම් install කරන්නේ මෙන්න මේ recent කියන section එකක් ඔයගලන්ට පේන්නේ නැති වෙයි. හරි මම මේක ක්ලෝස් කරන්න මේක අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක ක්ලෝස් කරනවා. හරි. දැන් ඔයගොල්ලෝ කරන්න යන්නේ මොනවද? HTML ෆයිල් එකක් මුලින්ම මේව ෆෝල්ඩර් එකක් හදනවා. හරි. මේකකින් පාවිච්චි කරලා අපි කරන්න යන්නේ ෆෝල්ඩර් එකක් හදනවා. ඒකේ HTML ෆයිල් එකක් හදනවා, CSS ෆයිල් එකක් හදනවා, JavaScript ෆයිල් එකක් හදනවා. මෙන්න මේ Visual Studio Code Editor එක. හරිනේ. ඔන්න ඕක තමයි අපි මුලින්ම කරන්න යන්නේ. කොහොමද කරන්නේ? ඒකනේ බලන්න ඕනේ. හරි. මුලින්ම මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ පළවෙනි icon එක. මම මේ කර්සර් එක තියන් ඉන්නේ Explorer කියන icon එක. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම ඕගලන්ට පෙන්නනවා open folder කියලා. මම මෙතන folder එකක් open කරනවා. මම මේක උඩ ක්ලික් කරනවා. හරි. මම දැන් folder එකක් හදනවා. මෙන්න මෙතනම right click කරලා මේ මට මේන browse window එකේම මේකේ new ගිහිල්ලා folder ඉල්ලා දානවා. මම දාන්නම් my first web page කියලා. web page කියලා දාමුකෝ website කියලා දාමු. website කියලා දාපු ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන select folder කියන එක උඩ ක්ලික් කරන්න. ඒක කරපු ගාම මෙන්න මේ ෆෝල්ඩර් එකම කෙලින්ම ඕපන් වෙනවා Visual Studio Code Editor එකේ. ඊට පස්සේ මට එතන ඉඳන් ඔයාට ඕන කරන HTML එක හරි JavaScript file එක හරි CSS එක හරි Visual Studio Code Editor එකේම කරගන්න පුළුවන්. මොකද folder එක open කරලා folder එක බලන් ඉන්නවා වගේ තමයි folder view එකක් තමයි මෙතන පේන්නේ. හරි මම මෙතන select folder කියලා ඔබන්න. ඒ බෝ ගාම ඕගොල්ලන්ට මෙතන පෙන්නනවා my first web
site කියලා මෙන්න මෙතන මේ ලියවිලා තියෙනවා. මේක ඇතුලේ his page එකක් මෙතන සම්පූර්ණයෙන්ම his අවකාශයක් තියෙන්නේ. මට මේක උඩ right click කරලා මම මේ close කරන welcome screen එක. හරි. මේක උඩ right click කරලා මට folder එකේ files හදන්න පුළුවන්. හරිද? මම මෙතන දාන්න index.html කියලා. හරිද? මට මේක ඇතුලේ folder ඇතුලේ folder එකක් හදන්න පුළුවන්. මම හිතුවොත් මම CSS කියලා වෙනම එකක් හදනවා. ඊට පස්සේ images වලට වෙනම folder එකක් හදනවා. ඔන්න ඔහොමත් කරන්න පුළුවන්. හරිද? මම මේ CSS එක ඇතුලේ තව file එකක් හදනවා නම් මේක උඩ right click කරන්න මේ CSS කියන එක උඩ folder එක උඩ right click කරලා new file කරන්න පුළුවන්. ඊට පස්සේ මම ලියනවා styles.css කියලා. හරිද? ඊට පස්සේ javascript කියලා folder එකකුත් හදන්න ඕනේ කියමුකෝ. ආයෙ right click කරනවා මෙන්න මෙතන. right click කරා folder එකක් හදනවා javascript වලට. එතකොට මම මේකට දාන්න scripts කියලා ලියන්නම්කෝ. මේ folder name එක. මම මේ scripts කියන එක ඇතුලේ file එකක් දාන්න ඕන නම් right click කරලා new file ඔබන්න. කරපුවාම scripts.js කියලා දාන්න. එතකොට ඒ Java file එක මෙතන හැදුවා. JS file එකක් මෙතන හැදුනා. හරි. එතකොට CSS folder එකක් හැදුවා, images folder එකක් හැදුවා. ඒක ඇතුලේ මොකුත් නැහැ. අපිට ඕන images එකට දාගන්න පුළුවන්. scripts කියලා දාගන්න තියෙනවා. index page එක HTML page එකක් හැදුවා. ඉතින් මේ ටික හරි. දැන් මම පළවෙනිම HTML page එකක් එනම් හදන්න. ඔගොල්ලෝ install කරාන් පස්සේ software එක. ඒ කියන්නේ Visual Studio Code editor එක install කරාන් පස්සේ emmet abbreviation කියලා extension එකක් එක තමයි මේකේ එන්නේ. මම කියන්නම් මොකද්ද මේ emmet abbreviation කියලා කියන්නේ කියලා. මම මෙතන දැන් අපි HTML page එකක් ගහනවා නම් අපි doc type, title, meta ඔක්කොම tags ගහන්න ඕනනේ. නමුත් ඒක අපිට ලේසි කරලා තියෙනවා මෙන්න මේ emmet abbreviation එක නිසා. මම මෙතන HTML කියලා ගහපු ගාම IntelliSense එක මේ එන window එකට කියන්නේ IntelliSense එක කියලා. හරිද? මෙන්න මෙතන මට select කරන්න තියෙන HTML5 කියන එක. මම මේක click කරනවා. click කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සම්පූර්ණ අර HTML එකේ basic structure එක තියෙනවා. browser title එක, meta keywords, meta tags, ඒවට පස්සේ මේ හැම එකම ඕගොල්ලන්ට type කරලා දීලා තියෙනවා emmet abbreviation එකේ. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ code එක දාන්න. දැන් හිතන්න මට h1 tag එකක් දාගන්න ඕනේ. මට නිකන් h1 කියන්න විතරයි ඕනේ. එතකොට මෙන්න මේ IntelliSense එක click කරපු ගාම එයා automatic එක tag එකකුත් ගහ ගන්නවා. හරිද? එතකොට මට තියෙන්නේ මෙතන hello කියලා වගේ type කරන්න විතරයි. හරි. දැන් මම save කරා. දැන් save කරාන් පස්සේ මම මේක browser එකේ open කරන්න ඕනනේ. මට මෙතන ඉඳන්ම කරන්න බැරිද ඒක? කරන්න පුළුවන්. ඒක කරන්න නම් මම live server කියන extension එකක් තියෙනවා. ඒක install කරගන්න ඕනේ. එතකොට live server කියන extensions කොහොමද මේකට add කරන්නේ? extension කියන එක add කරන්නේ කොහොමද? ඒක කරන්නේ මෙන්න මේ තියෙන එකේ මෙන්න මේ තියෙන bar එකේ අන්තිම එක මේක උඩ click කරන්න. click කරලා මෙතන තියෙන text box එකක් වගේ තියෙනවා. මෙතන search කරන්න පුළුවන්. ඔයා මෙතන ගහන්න live server කියලා. live serve කියලා දාපු ගාම ඕගොල්ලන්ට පෙන්නනවා පළවෙනි එක. පළවෙනි එක live server කියලා තියෙනවා. මෙතන මේ icon එකෙන්ම බලා ගන්න මේ විදිහට තමයි icon එක තියෙන්නේ. මම මේක already install කරලා තියෙන නිසා මේක uninstall button එක මෙතන තියෙන්නේ. නමුත් ඔයගොල්ලන්ට මේක අලුත් පිට තියෙන නිසා මේක මෙතන ඕගොල්ලන්ට install කියලා button එකක් තියෙයි. ඕගොල්ලෝ ඒක උඩ click කරන්න. click කරපුවාම පොඩි වෙලාවක් යයි. එයා එතනම ඒක install කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ සමහර වෙලාවට මේ live server එක enable නොවුනොත් ඔයගොල්ලෝ close කරලා ආපහු ඒ කියන්නේ close කරලා කියන්නේ මේ සම්පූර්ණ Visual Studio Code editor එකම close කරලා ආපහු open කරන්න. open කරපු ගාම මේක enable වෙලා තියෙයි. හරි. ඊට පස්සේ මම මේක මෙතනින් මෙන්න මේ window එක close කරනවා. හරි. ඒක මම install කරගත්තානේ. හරි. ඒ වගේම ඕගොල්ලන්ට ඕන තරම් දේවල් මේක install කරන්න පුළුවන්. React snippets කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ react කරනවා නම් මෙන්න මේ ES7 කියලා තියෙනවා. ES7 React snippets මම මේකත් install කරගෙන තියෙන්නේ. මේක සෑහෙන ලේසි. ඔයගොල්ලෝ මේකත් install කරගන්න. ඔයගොල්ලෝ React application කරනවා නම් ඔයගොල්ලන්ට ලේසියෙන් ඒ codes ටික එහෙම මේ basic structure එක මේක install කරගත්තොත් ඒකත් ඔයගලන්ට පාසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් basic structure එක ඔයගොල්ලෝ ආපහු මුලින් ඉඳන් type කර ඉන්න ඕනේ නෑ එතනදී. හරි. මම මේක close කරගන්නම් මේ extension එක. මෙන්න මේකත් close කරගන්න. right. ඊළඟට දැන් මම live server install කරගත්තානේ. මම මේක බලන්න ඕන නම් කොහොමද කරන්නේ? මෙන්න මේ page එකට view එකට යනවා. මම මේක උඩ right click කරන්න මේ HTML එක උඩ.
ඒමයි අපි කරන්න ඕනේ. HTML එකට right click කරලා open with live server කියන බටන් එක මෙන්න මේ තියෙන මේ menu එකේ option එක click කරන්න. click කරපුවාම මෙතන පෙන්නනවා starting කියලා කෙලින්ම open වෙනවා window එක. මම මේක පොඩ්ඩක් අඩු කරගන්න view එක. හරි. මේකත් close කරගන්නම්. right. දැන් මෙතන hello කියලා තියෙනවා. දැන් බලන්න මේකේ තියෙන වාසිය මොකක්ද කියලා. මම MCodes කියලා මෙතන ලියන්නම්. MCodes කියලා. හරිද? දාලා මම මෙහෙම ලියලා සේව් කරන්න විතරයි ඕනේ. සේව් කරපු ගාම ඔටෝමැටික් මේ පැත්ත රිෆ්‍රෙෂ් වෙනවා. හරිද? මම මෙතන front end කියලා දාන්න. මම සේව් කරන්න විතරයි ඕනේ. කෙලින්ම අතන අප්ඩේට් වෙනවා ඒ කරපු දේ. හරිද? නැත්තම් මම මේක සේව් කරලා ආපහු browser එකට ගිහිල්ලා රිෆ්‍රෙෂ් කර ඉන්න ඕනේ නැහැ. ඒ වෙලාව ඉතුරු වෙනවා. මම මෙතන එඩිටර් එකෙන් සේව් කරන් පස්සේ මේක නිකම්ම රීෆ්‍රෙෂ් වෙනවා. ඒක රීෆ්‍රෙෂ් වෙන එක තමයි ලයිව් සර්වර් එක එක්ස්ටෙන්ෂන් එකෙන් වැඩේ වෙන්නේ. හරි. එතකොට ඒක තමයි ලයිව් සර්වර් එකේ කතාව. එතකොට මේ ටික තමයි විෂුවල් කෝඩ් එඩිටර් එක ගැන මට කියන්න ඕන උනේ. කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ, ඒ වගේම ඉන්ස්ටෝල් කරගන්නේ, ඒ වගේම එක්ස්ටෙන්ෂන් ඕන කරන එක්ස්ටෙන්ෂන්ස් කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් ඒවා දාන්න. ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ මොන කෝඩ් එඩිටර්ස්ද, කොහොමද ඒවා? ඒ වගේම විෂුවල් කෝඩ් එඩිටර් එකත් යූස් කරන අයත් ඒගොල්ලොත් කමෙන්ට් එකක් එහෙම දාන්න. කොහොමද ඒ එඩිටර් එකේ එක තියෙන එක්ස්පීරියන්ස් එක ඒවා ඔක්කොම අපිත් එක්ක ෂෙයා කරගන්න. එතන අපිත් කමෙන්ට්ස් ඔක්කොම කියවන. එතකොට හැමෝටම එන්ගේජ් වෙන්න පුළුවන් අපේ කමෙන්ට් ඒරියා එකේ. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන වුණේ අද වීඩියෝ එකේ ගේන්න. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමුකන් හැම දිනාටම ජය වේවා. චියර්ස්. අපි ගියා.